අයිබෝන් ඔයාලට. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ විශ්වයේ තියෙන භයානක කළු කුහර ගැන තොරතුරු ටිකක්. කළු කුහරයක් කියලා කියන්නේ මේ විශ්වයේ තියෙන ගුරුත්වාකර්ෂණයේ ඊටාම වැඩි ස්ථානයක්. කළු කුහරවල ස්කන්ධයත් ඊටා ඉහළයි. ස්කන්ධය සහ ගුරුත්වාකර්ෂණය අතර තියෙන්නේ අනුලෝම සමානුපාතික බවක්. ඒ කියන්නේ ස්කන්ධය වැඩි වෙනකොට ගුරුත්වාකර්ෂණයත් වැඩි වෙනවා. විශ්වයේ තියෙන මේ වස්තුව කළු කුහරයක් කියලා හඳුන්වන්නේ ඒට ඇතුල් වුණොත් ආලෝකයටවත් එළියට එන්න බැරි හින්දා. මේකේ තියෙන ආකර්ෂණය නිසා ආලෝකය පවා ඒකට ඇදලා ගන්නවා. ඒ නිසා කළු කුහරයකට ඇදලා යන කිසිම දෙයකට ආපහු පැමිණීමක් නැහැ. මේ කළු කුහර ආසන්නයේ ඇති වස්තුන් ආකර්ෂණය කර ගනිමින් තව තවත් ශක්තිමත් වෙනවා. ශක්තිමත් වෙන්නේ ඒකට යමක් ඇදලා ගත්තාම ඒකේ ස්කන්ධය තවත් වැඩි වෙනවා. ස්කන්ධය වැඩි වුණාම ආකර්ෂණීය බලයත් වැඩි වෙනවා. අනේ ඒ නිසා කළු කුහර නිරන්තරයෙන් ශක්තිමත් වෙමින් ප්‍රමාණයෙන් විශාලත් වෙනවා. කළු කුහරයක ස්කන්ධය ඊටාම වැඩි. වැඩි කිව්වට ප්‍රමාණය කිව්වේ නෑනේ. උදාහරණයක් විදිහට අපි ජීවත් වෙන ශීරපතේ සලකමු. මේ ශීරපතේ මැද කළු කුහරයක් තියෙනවා. ඒකේ බර සූර්යයන් මිලියන 4කගේ බරලු. ශීරපතේ මැද තියෙන කළු කුහරේ තියෙන්නේ අපේ සෞරග්‍රහ මණ්ඩලයේ ඉඳලා ආලෝක වර්ෂ 1000කටත් වඩා දුරින්. ඒ කියන්නේ ආලෝකයේ වේගයෙන් ගියත් එතනට යන්න අවුරුදු 1000කට වඩා ගත වෙනවා. ඒකෙන් තව දෙයක් පැහැදිලි වෙනවා. ඒ තමයි අද අපි ආලෝක වර්ෂ 1000 ගණන් ඈතින් දකින දේවල් අපි අද දැක්කට ඒවා මීට අවුරුදු 1000 ගණනකට කලින් තිබුණ දේවල්. සමහර දේවල් අදටත් පේන්න තිබුණාට මීට අවුරුදු 1000 ගණනකට කලින් විනාශ වෙලත් ඇති. කොහොම වුණත් කවදා හරි දවසක ඔය කළු කුහර අවට තියෙන දේවල් ඇදලා අරගෙන ශක්තිමත් වෙන කළු කුහරයක් අපේ සෞරග්‍රහ මණ්ඩලයත් කුහරය තුලට ඇදලා ගනීවි. මෑතකදී නොවුනත් කවදා හරි සිදු වේවි. ඊටාම සංකීර්ණ මාතෘකාවක් තමයි පුළුවන් තරම් සරල විදිහට මම ඔයාලට පැහැදිලි කළේ. ඔයාලා මේකෙන් යම් දෙයක් ඉගෙන ගත්තා නම් මතක ඇතුව channel එක subscribe කරලා තව දේවල් දැනගන්න එකතු වෙන්න. තවත් වීඩියෝ එකකින් හමු වෙනවා.